ආයුබෝවන් ඔයාලා හැමෝටම. අද අපි හදන්නේ සුප් කැට. මේ තියෙන්නේ මම ගෙදරම හදපු පුංචිම දරුවන්ට උනත් දෙන්න පුළුවන් වසවිස නැති හරිම පිරිසිදුවට හදාගත්ත සුප් කැට. ඉතින් අපි බලමු මේ සුප් කැට කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම අපිට කටු ඉවත් කරගන්න ලද චිකන් ග්‍රෑම් 300ක් පමණ අවශ්‍යයි. ඒ වගේම තක්කාලි කිඩි 2ක පමණ තක්කාලි, මාළු මිරිස් කරලක්, ඉඟුරු, සුදු ලූණු වගේම ලූණු ගෙඩියක පමණ ලූණු අවශ්‍යයි. කොත්තමල්ලි කොළ, සැල් දිරිකොළ සහ කැරට් අවශ්‍යයි. කැරට් ගෙඩි 2ක පමණ ප්‍රමාණය මම ගත්තේ. ඒ වගේම අපිට කුරුඳු පොතු බේ ලියව්ස් 2ක් විතර පමණ, ඒ වගේම කරාමුලටි 2ක් 3ක් අවශ්‍ය වෙනවා. මුලින්ම මේ විදිහට භාජනයක් ලිපෙන් තියලා අපි එකට තෙල් දාගන්නවා. පොල් තෙල් මම නම් දාගත්තේ. වගේ මේකට දැන් තෙල් ටික රත් වෙගෙන ලූණු, සුදු ලූණු දාලා හොඳට කලවම් කරගන්නවා හොඳ සුවඳක් එනකම්. දැන් අපි මේකටම අපේ චිකන් ග්‍රෑම් 300 දාගන්නවා. දාගෙන මේ විදිහට හොඳට කලවම් කරගන්නවා. මේකට දැම්ම වතුර එහෙම දාන්නේ නැහැ. මේක පොඩ්ඩක් රත් වෙවි බැදෙන්නයි ඕනේ මේ විදිහට. දැන් අපි අපේ මේ චිකන් එකට අපි කපලා අයින් කරලා තියාගත්තු අපේ එළවලු, කොළ වර්ග, කැරට් එහෙම ඔක්කොම ටික මේකට මෙහෙම දාලා අපි මේක හොඳට වහලා විනාඩි 10ක් පමණ තියෙන්න අරිනවා මද ගින්දරේ. ඔන්න විනාඩි 7කට විතර පමණ පස්සේ මේ තියෙන්නේ මෙතකට ඔයාලට පේනවා ඇති හොඳට වතුර උනලා තියෙනවා. ඒ වතුර මදි නිසා අපි තව වතුර ටිකක් දාගන්නවා මේ වගේ. මම නම් වතුර කෝප්ප භාගයක් පමණ තමයි දාගත්තේ. මොකද එළවලු ටික කැරට් එහෙම තැම්බෙන්න ඕනේ හොඳට. අපේ මේ සුප් කැටවලට කැට හිටින්න නැති වෙන්න. ඔන්න බලන්න තාම තැම්බිලා මදි. අපි තව චුට්ටක් විනාඩි 10ක් වෙන්නම වහලා තියාගමු මේක. ඔන්න වතුර දාලා විනාඩි 4කට විතර පමණ පස්සේ තමයි මේ තියෙන්නේ. ඔන්න ඔයාලට පේනවා වතුරක් තියෙනවා. දැන් අපි මේක බ්ලෙන්ඩර් එකකට දාලා හොඳට බ්ලෙන්ඩ් කරගමු. අපේ සුප් කැට එක හදාගන්න.
මතත් මේ විදිහට පොල් තෙල් මේස හැන්දක් පමණ දාගත්තා මම. ඒකට අපි මේස හැන්දක පමණ පාන් පිටි දාගෙන හොඳින් කලවම් කරගන්නවා. මේකෙන් බලාපොරොත්තු වෙන්නේ thickness එක. ඒ කියන්නේ ඝන වෙන්නයි අපි මේක කරන්නේ. මේ විදිහට මේක චුට්ටක් වෙලා අපි තියෙන්න ඇරලා අපි මේකට අපේ මික්ස්චර් එක අපි බ්ලෙන්ඩ් කරගත්ත අපේ මික්ස්චර් එක මේකට දාගන්නවා. ඒ අතරතුර ඔයගොල්ලෝ කැමති නම් විතරක් කහ මිස්තේ හැන්දක් පමණ දාගන්න. මම නම් දාගත්තා. මේකේ කලර් එක එතකොට ලස්සන කහ පාටක් කියන නිසා ඒක ඔයාලා කැමති නම් පමණක් දාගන්න එක අවශ්‍යම නැහැ. දැන් අපේ මික්ස්චර් එක හරි ගානට ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට පේනවා. දැන් අපි මේක ට්‍රේ එකකට දාලා හොඳින් නිවෙන්න තියලා අපි මේක ඩීප් ෆ්‍රීසර් එකේ දාගන්න ඕනේ. පැය 6ක් විතර. මේ විදිහට ඔයාලට පේනවා. දැන් කලර් එකත් ඇවිල්ලා තියෙනවා ලස්සනට. අපි මේ විදිහට මේක දාගමු. මේ තියෙන්නේ මම පැය 6ක් ඩීප් ෆ්‍රීසර් එකේ තියලා එළියට ගත්තු සුප් කැට අපේ. දැන් මම මේක ලස්සනට කපාගෙන ෆොයිල් වලින් රැප් කරගන්නයි හදන්නේ. ඉතින් ඊට කලින් මම මේක කපා ගන්න ඕනේ. කපපු ගමන්ම මේක රැප් කරගන්න ඕනේ. මොකද නැත්තම් මේක දිය වෙන්න බලනවා. කඩේ තියෙන ඒවා වගේ අපි ප්‍රිසර්වේටිව්ස් දාලා මේක කාල තබා ගැනීමේ ද්‍රව්‍ය තියලා දාලත් නැහැ. ඒ නිසා මේක අර දිය වෙන ගතිය වැඩි වගේම අපිට ගොඩ කාලයක් තියාගන්නත් බැහැනේ. මේක ඕනනම් අපිට පුළුවන් උපරිම තියාගන්න මාස 2ක් විතරයි. ඉතින් මේක මේ විදිහට කපලා හැකි ඉක්මනින් ෆොයිල් වල මේ වගේ ඔත්තලා මේක නැවතත් කන්ටේනර් එකකට දාලා ඩීප් ෆ්‍රීසර් එකේ තියාගන්න. මේ තියෙන්නේ බලන්න. මේක හරිම රසයි. මේක සුප් එකක් විදිහට වුණත් අපේ ළමයින්ට කෝප් එකට දාලා ලුණු චුට්ටක් දාලා දුන්නා නම් හරි. මම මොකද මේකට ලුණු දැම්මේ නැහැ. ඒත් ඔයාලා කැමති නම් මේකට ලුණු දාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ වගේ රසම රස සුප් එකට හදලා බලන්න. වසවිස නැහැ. බය වෙන්න දෙයක් නැහැ. පුංචි දරුවන්ට දෙන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේක කරලා රසයි නම් අනිවාර්යයෙන්ම මගේ මේ වීඩියෝ එකට ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම්. ඉතින් එහෙනම් මම අදට ගිහින් එන්නම්. නැවතත් ඉක්මනින්ම ඔයාලට රසම රස රෙසිපි එකක් අරගෙන එන්න බලාපොරොත්තු වෙමින්. එහෙනම් පරිස්සමින් ඉන්න. බයි.